කතාව අප සමගින් ආයිබෝවන් ජේසු පිහිටයි සුබ උදෑසනක්. ඔබ මේ එකතු වී සිටින්නේ කිතුරාව ප්‍රදීපා පුවත්පතු සතියන්ත වැඩසටහනත් සමගින් මේ ශ්‍රී ලංකාවේ පළමු ඉපැරණි සිංහල පුවත්පත ඥානාර්ථ ප්‍රදීපේ විග්‍රහය. ඒ වගේම ඔබට මතක් කර සිටිනවා අද ශුද්ධවර නාමාවලියේ ලිතට අනුව ශාන්ත බිජට් මුනිවරයාගේ මංගල්‍ය ජූලි 23 වනදා, ඒ වගේම ශාන්ත මරිය මද්ගලේනා මුනිවරයාගේ මංගල්‍ය ජූලි 22 වනදා එළඹෙන සතියේදී පැවැත්වීමට නියමිතයි. දැන් අපගේ අවධානය ප්‍රධාන සිරස් තල වෙත. හොඳයි, අද දවසේදී ප්‍රධාන සිරස්තලය ප්‍රකාශ කිරීමට මත්තෙන් සුභාශිංසන පළ කිරීමේ පුවතක් තිබෙනවා. ඒ තමයි සමාජ සංනිවේදන නව ජාතික අධ්‍යක්ෂක පත්වෙයි. ශ්‍රී ලංකා කතෝලික රදගුරු සම්මේලනයේ සමාජ සංනිවේදන පිළිබඳ ජාතික කතෝලික කොමිසමේ නව ජාතික අධ්‍යක්ෂක ලෙස ගරු ජූඩ් ක්‍රිෂාන්ත ප්‍රනාන්දු පියතුමා පත්ව සිටී. අගරදුගුරු පදවි සමාජ සංනිවේදන පදවි අධ්‍යක්ෂක ලෙසට කටයුතු කර එතුමන් අධ්‍යක්ීම් රැසකින් සමන්විත පියතුමෙකු බව දන්වා සිටිනවා. ඉතින් ඒ වගේම ප්‍රදීපා පුවත්පතෙත් සිය සුබ පැතුම් එක් කර සිටිනවා. ඒ වගේම ඔබට මතක් කරන්න ඕනේ ගරු ජූඩ් ක්‍රිෂාන්ත පියතුමා කිතුරාව අපත් සමගත් බොහොම සමීපව කාලයක් තිස්සේ කටයුතු කරනවා. ඉතින් මේ අවස්ථාවේදී කිතුරාව මාධ්‍ය කණ්ඩායමක් විදිහට අපිත් පියතුමන්ට හදවතින්ම දේවාසිරි සහ සුබ පැතුම් එක් කර සිටිනවා. හොඳයි, දැන් අපගේ අවධානය ප්‍රධාන සිරස් තලය වෙත. ජනතා දුක් වේදනා නොසලකා නොහරින ලෙස සුදතුම් පියතුමා ලංකාවේ පාලකයන්ගෙන් ඉල්ලා සිටී. උන්වහන්සේ මේ බව කියා සිටියේ විශේෂයෙන්ම සඳහන් කර යුතුයි දේශපාලන හා ආර්ථික අස්ථාවරත්වයේ ප්‍රතිවිපාක අකණ්ඩව අත්දැකීමින් සිටින ශ්‍රී ලංකාවේ ජනතාවගේ දුක් වේදනාවන්ට මමත් එකතු වන්නේ යයි අති උතුම් ශුද්ධෝත්තම පියතුමන් ඉකුත් ඉරිදා මධ්‍යහන වේලාවේ තිරින්දාදී යෙදෙමින් පසු රැස්ව සිටි සදහැවත් ජනතාව අමතා විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් කියා සිටියා. එහිදී වැඩිදුරටත් උන්වහන්සේ ශ්‍රී ලංකාවේ රදගුරු හිමිපාණන් සමග එක්ව සාමය උදෙසා මාගේ ආයාචනය යලි වරක් ඉදිරිපත් කරන අතර අසරණ ජනතාවගේ දුක් වේදනාවේ හඬ හා ජනතාවගේ අවශ්‍යතා නොසලකා නොහරින බව බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. මම හිතන්නේ ඉකුත් දිනේදී උන්වහන්සේ මේ විශේෂ ප්‍රකාශය කරමින් උන්වහන්සේ වැඩිදුරටත් කියා සිටියේ මම දුගී දුප්පත් අසරණ ජනතාව වෙනුවෙන් පෙනී සිටිනවා කියලා. මම හිතන්නේ මේ පුවත සමස්ත පාලකයන්ගේ නෙත ගැටිය යුතු පුවතක් අනිවාර්යයෙන්ම. මොකද සුදුතුම් පියතුමා සිටින්නේ සමස්ත ලෝක පාලකයන්ටත් වඩා
ඉහළ තැනක. ඉතින් උන්වහන්සේ එහිදී විශේෂ අවධානයක් යොමු කර තිබෙනවා ශ්‍රී ලංකාවේ වර්තමානයේ පවතින අර්බුදකාරී තත්ත්වය පිළිබඳව. ඒ වගේම උන්වහන්සේ මේ පුවතින් නැවත නැවතත් අවධානය කර සිටිනවා තමා ඇතුළු සමස්ත ලෝක කිතුණු සභාව මේ වෙලාවේ ශ්‍රී ලංකාව කෙරෙහි දැඩි අවධානයෙන් පසුවන බව. හොඳයි, අප දැන් සූදානම් ඊළඟ ශිරස්තලයට යාමට. දූෂිත පාලනික සංස්කෘතිය වහා නිමා කර රටට නව වෙනසක් ඇති කරගත යුතුයි. කාදිනල් හිමිපාණෝ මහනුවර වීර කැප්පැටිපොළ ස්මාරකය අභියසති පවසති. දූෂිත දේශපාලනික සංස්කෘතිය වහම නිමා කර රටට නව වෙනසක් ඇති කරගත යුතුයයි කොළඹ අගරදුගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණෝ මහනුවර වීර කැප්පැටිපොළ ස්මාරකය අභියසදී පවසා සිටිනවා. මේ රටට නව දිසාවක් ලබා දී අනාගතයේදී දේශපාලනික දූෂණයන්ගෙන් තොර පාලන රටාවක් අපට අවශ්‍ය වී ඇතැයි පෙන්වා දුන් අගරදුගුරු හිමිපාණෝ පවතින ආණ්ඩුව බලයට ආවත් කිසිදු සැලසුමක් නොමැති වීමේ අභාග්‍යයක් පෙනෙන බව උන්වහන්සේ එහිදී කියා සිටිනවා. ඉතින් උන්වහන්සේ එහිදී කියා සිටින්නේ සමස්ත නායකින්ට ඔබ කවුරුන් හෝ බලයට ආවත් මේ දූෂණ විරෝධී වංචා සොරමැරකම් සටකපටකම් සියල්ල නවත්තන්න. දැන් රටට අවශ්‍යයි නිවැරදි මාවතක්. දැන් රටට අවශ්‍යයි නිවැරදි නායකත්වයක්. ඒක නිසා උන්වහන්සේ කියනවා අපි දැඩිව මේ පිළිබඳව අවධානයෙන් සිටිනවා. මේ නායකත්වයේ හරිහැටි ගෙන නිවැරදි තීන්දුව අරගෙන මේවා ක්‍රියාත්මක කරන්න. නමුත් අපේ රටට අවාසනාවන්ත ආකාරයට අවුරුදු 74ක් තිස්සේ කිසිදු නායකයෙක් රට වෙනුවෙන් දෙයක් කරන්න ඉදිරිපත් වුණේ නැහැ, පෙළඹුණේ නැහැ. ඔවුන් ක්‍රියාත්මක වුණේ Tamanගේ වටේ ඉන්න පිරිසව හොඳට අවශ්‍ය කරන දේපල ටික, වත්කම් ටික සපයා දෙන්න වටේ ඉන්න පිරිසට හොඳට උදව් කරා විතරයි. නමුත් ඔවුන් රටේ මහජනතාවට රටේ සුභසිද්ධිය වෙනුවෙන් යමක් කරේ නැහැ. නමුත් දැන් කාදිනල් පියතුමා කියනවා ඊළඟටපත් වෙන පාලකයා පෙරමුණ අරගෙන නායකත්වයේ අරගෙන නිවැරදි මාවතකට රට ගෙන යන්න කියලා. හොඳයි, අප මේ ආකාරයට යනවා ඊළඟ සිරස්තලයට. සර්ව පාක්ෂික අන්තර්පාලනයක් ඉල්ලා සර්ව ආගමික නායකයෝ පාදචාරිකාවේ. රොෂාන් ප්‍රදීප් තමයි වාර්තාව ගෙන එන්නේ. සර්ව ආගමික නායකයන් සමග ජනතාව වත්තල හැඳල හන්දියේ සිට ආරම්භ වූ විරෝධතා පාගමන ගාලුමුවදුර ගෝඨා ගෝගම කරා ගමන් කරන ලදී. අගරදුගුරු පදවි සහායක අතිඋතුම් මැක්ස්වෙල් සිල්වා පූජ්‍ය ඕමල්පේ සෝහිත හිමි කතෝලික පියතුමන් පැවිදි සොහොයුරියන් බෞද්ධ භික්ෂූන් සෙසු ආගමික පිරිස් ඇතුළු මහජනතාව මෙයට සහභාගී වූ ඡායාරූපය තමයි ඔබ මේ දකින්නේ. ඉතින් එම පාද යාත්‍රාව ඉතාමත් සාර්ථකව පහුගියදා පැවැත්වුණා. ඉතින් ඒ ආකාරයට තමයි එම පාදචාරිකාව ක්‍රියාත්මක වූ පුවතයි ඔබ දුටුවේ ඇසුවේ. හොඳයි, අපගේ අවධානය ඊළඟ සිරස්තලයට. අර්බුදයට විසඳුම ප්‍රචණ්ඩත්වය නොවේ. පාස්කු ප්‍රහාරයට වගකිය යුත්තෝ කවුරුන්දැයි දැන් තහවුරු වෙමින් පවතී. කුරුණෑගල රදගුරු හිමිපාණෝ පවසයි. ඕනෑම රටක ව්‍යවස්ථාවක් තිබෙන්නේ රටේ ජීවත් වන ජනතාවට නීත්‍යානුකූලව හා විනයානුකූලව සත්‍ය සාධාරණත්වයේ තුලින් යහපත් සමාජයක් ගොඩනගන්නටයි. අද අපේ රටේ පවතින ව්‍යවස්ථාව 21 වතාවක් සංශෝධනය කරන්නට සිදුව ඇත්තේ රට පාලනය කරන්නන් තම පෞද්ගලික ප්‍රතිලාභ ලබා ගැනීමට සහ තම දේශපාලන සැලසුම් ක්‍රියාත්මක කිරීමට යාම නිසා මිසක් ජනතාවගේ පොදු සුභ සිද්ධිය සලකා කටයුතු කළ නිසා නොවේ. රටේ දැනට පවතින නොසන්සුන්කාරී තත්ත්වය හමුවේ ප්‍රචණ්ඩත්වයට පිළිතුරු සැපයීම කිතුණු අපගේ බෞද්ධිස්මය කැඳවීම නොවේ. කිතු සමිඳුන් අපට උන්වහන්සේගේ ප්‍රේමයේ පනත තුල ජීවත් වෙමින් තමන්ට පීඩා කරන්නන්ට යාඥා කළ යුතුයයි කුරුණෑගල රදගුරු අතිඋතුම් හැරල් ඇන්තනී පෙරේරා හිමිපාණෝ පවසා සිටියා. උන්වහන්සේ මේ බව පවසා සිටියේ ශුදු ජපමාල දේවමාතා සිද්ධාස්ථානයේ 38 වන වාර්ෂික මංගල්‍යයේ මංගල දිව්‍ය පූජා යාගය සිදු කරමින්.
මම හිතන්නේ උන්වහන්සේ මේ වෙලාවේදී සිය දේශනෙන් කෙලින්ම කියනවා අපේ රටේ ව්‍යවස්ථාව 21 වතාවක් සංශෝධනය කිරීමට අවශ්‍ය නැහැ. අපේ රටේ නායකයින් බලධාරීන් ඍජුව තීන්දුව තීරණ ගන්නවා නම් උන්වහන්සේ මෙහිදී පැහැදිලිව කියනවා අපේ රටේ නායකයින් මෙච්චර කල් කරේ ව්‍යවස්ථාව අන්දමින් රටේ මහජනතාව අන්දමින් ඔවුන්ගේ යැපෙන්නන්ට ප්‍රතිලාභ ලබා දීම තමන්ගේ බඩ වඩා ගැනීම තමන්ට අවශ්‍ය කරන සම්පත් ටික එකතු කර ගැනීම. එහෙම මිසක් රටට ආදරය කරන නායකයෙක් උනේ නැහැ. ඒක නිසයි උන්වහන්සේ කියන්නේ ඒක නිසයි අපිට 21 වතාවක් මේ ව්‍යවස්ථාව සංශෝධනය කරන්න උනේ කියලා. ඉතින් මේවා කාට කියන්නද? ජනතාව හැමදාම කෑමොර ගහලා කියනවා, පාලකයන්ට කියනවා නිවැරදිව රට ක්‍රියාත්මක කරන්න, ජනතාවට දෛනික කටයුතු කරන්න අවශ්‍ය කරන බෙහෙත් ටික, ගෑස් ටික, තෙල් ටික ලබා දෙන්න. නමුත් ඒ කිසිවක් නායකයා ඇහුම්කන් දෙන්නේ නැහැ. ඒ නිසයි අද අපේ රටේට මෙවැනි ඛේදනීය වටපිටාවක් පරිසරයක් නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් අපි දෙවියන් වහන්සේගෙන් ඉල්ලමු අපිට නිවැරදි නායකත්වයක් ලබා දෙන්න කියලා. හොඳයි, අද දවසේදී ප්‍රධාන පිටුවේ අවසන් සිරස්තලය අරගලයේ ජයග්‍රහණය සම්පූර්ණ වන්නේ රටට ආදරය කරන දූෂණයෙන් තොර පාලකයන් පිරිසක් පත් කර ගැනීමෙන් පසුවයි. සුනිල් ප්‍රනාන්දු සමගින් ප්‍රියංග සම්පත් තමයි වාර්තාව ගෙන එන්නේ. අපගේ තරුණ තරුණියන් ප්‍රමුඛ මේ රටේ ජනතාව සිදු කළ අරගලය තුළින් අප ලබාගත් ජයග්‍රහණය සම්පූර්ණ වන්නේ රටට ආදරය කරන දූෂණයෙන් තොර පාලකයන් පිරිසක් පත් කර ගැනීමෙන් පසුව හා මේ රටේ පෝලිම් යුගයේ නිමා වී රටවැසි ජනතාවට යහපත් ආර්ථික තත්වයකින් ජීවත් වීමට හැකි දිනයක් උදා වූ දවසටයි. අගරදුගුරු පදවි මාධ්‍ය ප්‍රකාශක ගරු සිරිල් ගාමිණී ප්‍රනාන්දු පියතුමා මේ බව කියා සිටියේ ඉකුද්දා ගාලු මුවදුර අරගල භූමියේ පැවති විශේෂ මාධ්‍ය හමුවේදී. සැබවින්ම උන්වහන්සේ මෙහිදී කියනවා තරුණයෝ එකතු වෙලා මේ වෙලාවේ නිදි නොමරා සමහර වෙලාවට කුසට ආහාරයක්වත් නොමැතිව ඔවුන් සැබවින්ම අප කැප වී කටයුතු කරේ තමන්ගේ මාතෘ භූමියට මේ සැබෑ නිදහස, සැබෑ යුක්තිය ඉටු කරගන්න. ඉතින් මේ ඉටු කරගත්තු යුක්තිය පාලකයෝ එකමුතුව සමාජයම එකමුතු වෙලා මේ දේ දිනාගත්තේ නැත්නම් අවසානයේ මේ සියල්ලම අර ගඟට කපපු ඉනි වගේ වෙනවා. ඒක නිසා මේ වෙලාවේ රටේ පුරවැසියට වගකීමක් තියෙනවා, රටේ දූදරුවන්ට වගකීමක් තියෙනවා, රටේ වැඩිහිටියන්ට වගකීමක් තියෙනවා, ඒ වගේම රටේ නායකයින්ට වගකීමක් තියෙනවා සහ පූජ්‍ය පක්ෂයට මේ වෙලාවේ වගකීමක් තියෙනවා. අපි සියලු දෙනාම වගකීම් විරහිතව කටයුතු කරපු නිසායි අපේ රටට මෙවැනි ඛේදනීය තත්වයක් අද දවසේදී වර්තමානයේ උදා වුණේ. ඒක නිසා මේකේ වගකීම් පැහැර හැරීම අපි විපක්ෂයටවත් පක්ෂයටවත් අර සමාජයටවත් අර කණ්ඩායමටවත් මේ කණ්ඩායමටවත් දාලා හරියන්නේ නැහැ. මේකේ වගකීම අපි රටක් හැටියට, රටේ පුරවැසියන් හැටියට සියලු දෙනාම බාර ගන්න ඕනේ. බාර අරගෙන අපි මේකට ඍජුව මුහුණ දෙන්න ශක්තිමත් බැම්මක්, ජනපෞරක්, ජනමතයක් අපි ගොඩනගා ගන්න ඕනේ. එහෙම වුණොත් තමයි අපි මේ දින 90ක් තිස්සේ කරපු අරගලය සාර්ථක අරගලයක් බවට පත්වන්නේ. මින් ඉදිරියට පත් කරන නායකයා සැබවින්ම රටට ආදරය කරන, ව්‍යවස්ථානුකූලව ජනතාව මෙහෙයවන, ජනතාව පරිපාලනය කරන නායකයෙක් අපි බිහි කර යුතුයි. හොඳයි, අප දැන් කෙටි විරාමයක් ලබා ගනිමු. හොඳයි, විරාමයෙන් අනතුරු ඔබ නැවතත් එකතු වී සිටින්නේ කිතුරාව ප්‍රදීපාපුවත් අතු භාෂණයත් සමගින්. හොඳයි, අපගේ අවධානය ඇතුල් පිටු සිරස්තල සහ වාර්තා වෙත.
අද පදවියෙන් පදවියට විශේෂාංගය තුලින් මේ ආකාරයට ප්‍රධාන ඇතුල්පිටු සිරස්තලය ගෙන හැර දක්වනවා. ශ්‍රී ලංකා කතෝලික රදගුරු සම්මේලනයේ 2022-2025 ජාතික අධ්‍යක්ෂක ජාතික උපාධි ජාතික සම්බන්ධිකාරක පත්වීම් පිරිනමයි. යනුව මේ ආකාරයට තමයි පිරිනමා තිබෙන්නේ. අධ්‍යාපනය පිළිබඳ ජාතික කතෝලික කොමිසමේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු ගැමුණු ඩයස් ජයවර්ධන පියතුමාව පත් කර තිබෙනවා. ඒ වගේම ධර්මෝපදේශ හා බයිබල් අපෝස්තලික පිළිබඳ ජාතික කතෝලික කොමිසමේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු බෙනට් ශාන්ත ප්‍රනාන්දු පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම ජනවන්දනාව හා සංස්කෘතික පිළිබඳ ජාතික කතෝලික කොමිසමේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු සුසීනාතන් පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම සමාජ සංනිවේදන පිළිබඳ ජාතික කතෝලික කොමිසමේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු ජූඩ් ක්‍රිෂාන්ත ප්‍රනාන්දු පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම ගිහියා පිළිබඳ ජාතික කතෝලික කොමිසමේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු මයිකල් රාජේන්ද්‍රම් පියතුමාව පත් කර තිබෙනවා. ඒ වගේම කරිටාස් ශ්‍රී ලංකා සෙඩෙක් ජාතික කතෝලික කොමිසමේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු ලූක් නෙල්සන් පෙරේරා පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම සංක්‍රමණිකයන් පිළිබඳ ජාතික කතෝලික කොමිසමේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු බී.ඒ. ශිරාන් පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා කුරුසිලෝ ව්‍යාපාරයේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු ටෝනි මාටින් පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම සමයාන්තර සංවාද හා කිතුණු සභා එකමුතුවේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු පියල් ජානක ප්‍රනාන්දු පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම මරිය හමුදා අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු ජූඩ් ශාමන් ප්‍රනාන්දු පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම ශාන්ත වින්සෙන්තින්ද පාවුලා සමිතියේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු මයිකල් රාජේන්ද්‍රම් පියතුමාව පත් කර තිබෙනවා. ඒ වගේම සරසවි සිසුන් අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු රුවන් ප්‍රසන්න පෙරේරා පියතුමන්ව පත් කර තිබෙනවා. ඒ වගේම කුඩා කිතුණු සංඝ අසිපා ව්‍යාපාරයේ අධ්‍යක්ෂක පියතුමන් ලෙස ගරු හයිසන් තිසේරා පියතුමාව පත් කර තිබෙනවා. හොඳයි, අපගේ අවධානය තවත් ඇතුල්පිටු වාර්තාවකට සමාවන්න ඇතුල්පිටු සිරස්තලයකට මේ ආකාරයට ගෙන හැර දක්වන්නට පුළුවන්. කුමන අරගලයක නිරත වූවත් කතෝලික අරගලය ශුද්ධවන්ත භාවයයි. කුමන අරගලයක නිරත වූවත් කතෝලික අපේ සැබෑ අරගලය ශුද්ධවන්ත භාවයට සාක්ෂි දැරීමයි. අපි වෙහෙසිය යුත්තේ මෙලව රාජ්‍ය අත්පත් කර ගැනීමට නොව ස්වර්ග රාජ්‍ය දිනා ගැනීමටයි. කොළඹ අගරදුගුරු විශ්වාසය ප්‍රවර්ධනය කිරීමේ කණ්ඩායමේ ගරු ඉසුරු ලක්ප්‍රිය පියතුමා මෙසේ ප්‍රකාශ කරේ තලංගම ශුද්ධ ජුවාම් දල් බස්තෝනි දෙව්මැදුරේ 141 වන වාර්ෂික මංගල්‍යයේ දිව්‍ය පූජා යාගය සිදු කරමින් මම හිතන්නේ මේ කීම තුලින් කතෝලික අපිට යම් දෙයක් අනිවාර්යයෙන් අප ගත යුතුයි. ඒක නිසාමයි මම මේ අතුල්පිටු සිරස්තලයේ මේ ආකාරයට ගත්තේ. මෙහිදී උන්වහන්සේ ගරු ඉසුරු ලක්ප්‍රිය පියතුමා කියනවා කතෝලික අපේ සැබෑ අරගලය මෙලව රාජ්‍ය එහෙමත් නැත්නම් මෙලව බලලෝභීත්වයෙන් බලකාමීත්වයෙන් වර්තමානයේ අපේ පාලකයන් ගෙවන ජීවිතේ නොවේ. අපේ අරමුණ අපේ ඉලක්කය විය යුත්තේ ස්වර්ග රාජ්‍ය අත්පත් කර ගැනීමයි. ඒක නිසා මේ වෙලාවේ මම හිතන්නේ නායකයන්ටත් කතෝලිකයන් විදිහට අපි ආදර්ශයක් සැපිය යුතු අවස්ථාවක්. අපි දන්නවා පහුගිය කාලේ අපේ රටේ නායකයෝ කරේ බලකාමීත්වයෙන්, පෙරේතකමින්, කෑදරකමින් පුළුවන් තරම් ධනය රැස් කරපු එක. එහෙම ධනය රැස් කරන්න ගිහිල්ලා තමයි අද අවසානයේදී Tamanට ඉරණමකින් තොරව ජනතා අප්‍රසාදයේ මත බලයෙන් පහ වෙලා යන්නට උනේ. ඒක නිසා මෙහිදී උන්වහන්සේ කෙලින්ම කියනවා අපේ අරමුණ, අපේ ඉලක්කය, අපේ නැවත අවසානය වන්නේ ස්වර්ග රාජ්‍ය අත්පත් කර ගැනීමයි කියලා. හොඳයි, අපගේ අවධානය ඊළඟ ඇතුල්පිටු වාර්තාවට මේ ආකාරයෙන් ගෙන හැර දක්වනවා. අරගලයෙන් පසු කොතැනටද? අතිගරු ෆ්‍රැන්සිස් නිකලස් සේනානායක පියතුමා තමයි වාර්තාව ගෙන එන්නේ. අරගලකරුවන් දැඩි කැපවීම, අදිෂ්ඨානය හා උත්තාන වීරය හා අවංක කැපවීම වැනි එඩිතර මානවීය ගුණාංග නිසා ඔවුන් බලාපොරොත්තු වූ එක් මූලික පරමාර්ථයක් එනම් ජනාධිපති හා අගමැති තම තනතුරු වලින් ඉල්ලා අස්වීම දක්වා තල්ලු කර ගැනීමට ඔවුන්ට හැකි විය. උන්වහන්සේ සිය දීර්ඝ ලිපියකින් පෙන්වා දෙනවා
කැපවීම ඒ වගේම මේ තරුණින්ගේ තියෙන දැඩි අදිෂ්ඨානශීලී බව ඒ වගේම ඔවුන් නිදි නොමරා මේ ගත්තු මේ වීරය සාර්ථකයි. ඒක නිසා ඔවුන් දැන් අරගලය යම් තැනකට ගෙනල්ලා තිබෙනවා. ඉතින් මේ වෙලාවේ රටේ ජනතාවට වගකීමක් තියෙනවා. ඔවුන්ගේ ඒ කැපවීම ඔවුන්ගේ මහන්සිය Tamanගේ සියතටගෙන ඔවුන්ව ඉතුරු ටිකත් එම අරගලකරුවන් අරගලයට නායකත්වය ලබා දෙන මූලික අරගලකරුවන්ගේ ඒ නායකත්වයේ සමගින් ඉදිරියටත් රට තල්ලු කරගෙන මේ ඛේදනීය තත්වයෙන් රට ගොඩ ගැනීමට අපි සියලු දෙනාම එකමුතු විය යුතු බව ෆ්‍රැන්සිස් නිකලස් සේනානායක පියතුමා සිය වාර්තාවෙන් ගෙන හැර දක්වනවා. හොඳයි අපගේ අවධානය තවත් ඇතුල් පිටු වාර්තාවකට මේ අප දේශය වෙනුවෙන් මරිමවුන් පාමුල යදින මොහොතයි. හලාබත අපෝස්තලික පරිපාලක රදගුරු හිම්පාණෝ සිහිගන්වයි. අප දේශය වෙනුවෙන් යදින්න කියා අප දෙව්මව් යදිමු. දෙවියන් වහන්සේට සියල්ල කළ හැකි අද අපේ ජනතාව දුක් විඳිනවා. පීඩාවට පත් වෙලා, කන්න බොන්න නැති තත්වයට පත් වෙලා, රට අස්ථාවර වෙලා. පාලකීන් මේ සෑම දෙයකටම වගකිය යුතුයි. මේ අමාරු මොහොතේ ඔබ වන්නි මඩුදෙව් පාමුලට ඇවිත් තියෙන්නේ අප දේශය වෙනුවෙන් යදින්නයි. උන්වහන්සේ මේ බව කියා සිටියේ වන්නි මඩු සිද්ධාස්ථානයේ වාර්ෂික මංගල්‍යයට සහභාගී වෙමින් එහිදී බැතිමත් ජනතාව ආශිර්වාද උන්වහන්සේ මේ බව කියා සිටියා. හොඳයි දැන් අපගේ අවධානය ජනතා හඬ විශේෂාංගයේ තවත් ලිපියකටයි. කැඳවුණු මැන සමිදේ කිතුදම දස අත පතුරන්නට ලොව පුරා ගොස් සකල සත්වයා හට සුබ අස්න දේශනා කරන්න දිනන්නට මිනිසුන් යන පසුපස සමිඳුන් යන තේමාව මුල් කරගෙන මෙවර දේශීය පූජක පැවිදි ඉරුදින සමරන අප ශ්‍රී ලංකා දේශය ගැන සිත් යොමු කරමු. ඉතින් දේශීය පූජක ඉරුදින පැමිණෙනවා. ඉතින් එහිදී දේව කැඳවීම වෙනුවෙන් අප යාඥා කර යුතුයි. ඉතින් දේව කැඳවීම වැඩියෙන් ලැබෙන්න කියලා මම හිතන්නේ අපි මේ වෙලාවේදී අපේ සංඝයාක් විදිහට සාමූහික යාඥාවේ යෙදිය යුතුයි. හොඳයි අවධානය තවත් ජනතා හඬේ විශේෂාංග ලිපියකට තරුණ ජීවිත පිළිගන්නා මද්ද්‍රව්‍ය උවදුර උදාන ප්‍රාන්දු තමයි වාර්තාවගෙන එන්නේ. පුංචි රෝමයේ නමින් විරුදාවලිය ලත් මීගමුව පුරවරේ කිතු දහමින් පෝෂණය වූ විශාල ජන කොටසක් වෙසෙන ඉතාමත් ප්‍රෞಢ ඉතිහාසයකට උරුමකම් කියන පුරවරයකි. විවිධ ආගමිකයින් විවිධ ජාතීන් නගරය පුරා ව්‍යාප්තව තිබුණද කිතු දහම ආරක්ෂා කරගත් විශාල ජන කොටසක් ජීවත් වන මෙම නගරය සැබවින්ම රමණීය හා ඓතිහාසික වටිනාකම් රසකින් යුක්තයි. අද වන විට මෙම රමණීය නගරය හා ඒ ආශ්‍රිත ගම්මාන බොහොමයක් ඉතාමත් ඛේදනීය තත්වයකට ශීඝ්‍රයෙන් නතු වෙමින් පවතී. එනම් තරුණ ජීවිත වනසාලන විවිධ මාදලියේ මත් පෙති හා මත් උවදුරු සුව නොවන රෝගයක්සේ ව්‍යාප්ත වෙමින් පවතී. කාගේ හෝ ඕමනාවක ප්‍රතිඵලයක් ලෙස හෝ මෙම කවරතාකටත් වඩා රුදුරු ලෙස මෙම උවදුර ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වන බව ඔහු සිය ලිපියෙන් පෙන්වා දෙනවා. මම හිතන්නේ මීපුරය මීගමුව පුරවරය අපේ කතෝලික සභාවේ එක්තරා ආකාරයකට කේන්ද්‍රස්ථානයක් කිව්වොත් නිවැරදි. විශාල කතෝලික පිරිසක් කතෝලික පාසල් පිරිසක් මීගමුව පුරවරය කේන්ද්‍ර කරගනිමින් පිහිටා තිබෙනවා. ඒ වගේම විශාල දේවස්ථාන පිරිසක් ඒ මීගමුව අවට ස්ථාපිත වෙලා තිබෙනවා. ඉතින් මේ වෙලාවේ අපේ තරුණ ජීවිතවලට දැඩි තර්ජනයක් වෙලා තිබෙනවා අපේ රටේ මද්ද්‍රව්‍ය. ඉතින් මත් පෙති මත් කුඩු මත් පැන් මේ ආදී වූ විවිධ ආකාරයෙන් අපේ තරුණයන් බිලිගන්නට මාන බලමින් සිටින වකවානුවක තමයි ඔබ මා ජීවත් වෙන්නේ. ඉතින් විශේෂයෙන් දෙමව්පියන්ට අප පවසන්න ඕනේ දූ දරුවන්ගේ අනාගතය ඔබට බාරයි. ඔවුන් තමයි රටේ කොඳුනාරටිය රටේ අනාගතය. ඉතින් ඔවුන්ව මේ මත් උවදුරෙන් ගලව ගන්න අපි කටයුතු කරන්න ඕනේ. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේ වෙද්දිත් කොළඹ පදවියක් විදිහට ඒ වගේම දේවස්ථානවල මීසම් සංඝවල මද්ද්‍රව්‍ය වෙනුවෙන් විවිධ වැඩසටහන් සංවිධානය වෙනවා. ඉතින් දරුවෝ දැනගන්න ඕනේ ඒ නරක දේන් ඈත් වෙලා හොඳ දේට පෙළඹිලා යහපත්ව ජීවත් වෙන්න. හොඳයි අපගේ අවධානය ජනතා හඬේ තවත් වාර්තාවකට තවමත් ජන දුක නොදැනෙන අමනෝඥයන් තරයේ පිටු දකිමු.
වර්තමානයේ රටේ පවතින අර්බුදය හා විසඳන ලෙස ඉල්ලා රජයට බල කරමින් විරෝධයට සමගාමීව කොළඹ අගරාදුගුරු අති උතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් ප්‍රමුඛ පූජක පැවිදි පිරිස අගරාදුගුරු නිවසේ සිට බොරැල්ල ආශ්‍රිතව පවත්වන ලද නිහඬ විරෝධතාවය මීසම් මට්ටමින් පැවතුණු පුවතයි එම වාර්තාවෙන් ගෙන එන්නේ. ඩික්සන් ඇන්ටනී තමයි එම වාර්තාව ගෙන එන්නේ. හොඳයි, අවධානය තවත් ඇතුල්පිටු වාර්තාවකට. දිනන්නට මිනිසුන් යන්න පසුපස සමිඳුන්. මම හිතන්නේ මා ඒ පිළිබඳ වාර්තාවක් පෙරත් සඳහන් කරා. නැවතත් දේශීය පූජක ඉරුදින පිළිබඳව නැවතත් වාර්තාවක්. ශුද්ධාසනීය ධර්මදූත සංගම් ජාතික අධ්‍යක්ෂ අතිගරු බැසිල් රොහාන් ප්‍රනන්දු පියතුමා එම දිනය වෙනුවෙන් විශේෂ පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. උන්වහන්සේ හිදී කියන්නේ දිනන්නට මිනිසුන් යන්න පසුපස සමිඳුන් යන වදන් පෙරදැරි කරගනිමින් මෙවර දේශීය පූජක දිනය සමරන්නට හේතුපාදක කරගනු ලබන බව උන්වහන්සේ සිය දීර්ඝ ලිපියකින් සඳහන් කරනවා. උන්වහන්සේ හිදී සඳහන් කරනවා තමන් සතු සියල්ල අතහැර යන්නට ඌයේ සියල්ලම නතු කරගන්නා කියා කිතු සමිඳු පුවත අනුව යන්නට මග කිව්වේ අත්හැරීමයි. සමිඳු වදනට ගරු කෙරුවේ ඒ ඇරයුමයි කියලා. උන්වහන්සේ කිව්වා කිතු සමිඳුන් වෙත යන්න ඔවුන් සිය ජීවිතය පරිත්‍යාග කරලා අවසානයේදී ඔවුන් එකතු වුණා සමිඳුත් එක්ක ඒ යාගය පුදන්නට. ඉතින් මම හිතන්නේ ඒ කැපවීම ඒ ජීවිත දානය මම හිතන්නේ වචනයෙන් කියා නිම කළ නොහැකි කැඳවීමක් දෙවියන් වහන්සේ ලබා දීලා තිබෙන්නේ. ඉතින් පූජක පුතුන් නැවතත් මා කියනවා අපේ කතෝලික සංඝයට කතෝලික සභාවට අවශ්‍යයි. ඉතින් දෙමව්පියන්ගේ වගකීම දේව කැඳවීම වෙනුවෙන් යාඥා කරන්නයි. හොඳයි, අවධානය තවත් වාර්තාවකට මේ ආකාරයට ගෙන හැර දක්වන්න පුළුවන්. විවාහ නීතිය සභා නීතියේ මෑත කාලීන සසුන් පිය ප්‍රතිසංස්කරණ සහ නූතන සමාජයට ඉන් ඇතිවන පිටිවහල හා බලපෑම. මේ විවාහ නීතිය ගැන තමයි මේ පුවත ගෙන එන්නේ. ගරු ඇන්ටන් දිනේෂ් පියතුමා තමයි වාර්තාව ගෙන එන්නේ. කිතුණු විවාහයක අවලංගු භාවය කෙරෙහි වන නූතන සහ සභා නීති ප්‍රතිසංස්කරණ හා එහි සමාජීය බලපෑම් පිළිබඳ කෙටි විග්‍රහයක් කිරීම මෙම ලිපියේ අදහසයි. මෙහිලා මූලික වශයෙන් ඔබගේ අවධානය යොමු කරන්නට අදහස් කරන්නේ නූතන සභා නීති ප්‍රතිසංස්කරණ කවරේද යන්නයි. කිතුණු විවාහක අවලංගු භාවය තීරණය කිරීමෙහිලා රදගුරු වසමක අධිකරණ ක්‍රියාදාමය සමාලෝචනයට ලක් කිරීමත් විශේෂයෙන් නූතන සංකීර්ණ වූ පෞල් සංස්ථාව කෙරෙහි මෙකී ප්‍රතිසංස්කරණවල සාධනීය බලපෑම් අධ්‍යයනය කිරීමටත්ය. එහිදී උන්වහන්සේ වැඩිදුරටත් සඳහන් කරනවා කිතුණු විවාහයක බලංගු භාවය පිළිබඳ නූතන නීති ප්‍රතිසංස්කරණ හඳුන්වා දෙනු ලැබුවේ ශුද්ධෝත්තම ප්‍රැන්සිස් පාප වහන්සේ 2015 සැප්තැම්බර් 8 වන දින ප්‍රකාශයට පත් කර බව උන්වහන්සේ හිදී කියා සිටිනවා. එම වසරේ දෙසැම්බර් 8 වන දින නෛතික බලංගු භාවයට පත් වූ ශුද්ධාසන ලියවිලි දෙකකින් මෙම ප්‍රතිසංස්කරණ වෙනස් කර බව සිය දීර්ඝ ලිපියකින් ගරු ඇන්ටන් දිනේෂ් පියතුමා පෙන්වා දෙනවා. ඉතින් අපි දන්නවා විවාහය එහෙමත් නැත්නම් ආශිර්වාදකාර බන්ධනය කතෝලික අපේ ජීවිතයට කෙතරම් වැදගත්ද කියලා. ඉතින් විවාහය නැමැති සක්‍රමේන්තුවෙන් තමයි අපි පෞල් ජීවිතයකට ඇතුල් වන්නේ. පෞල් ජීවිතයකට ඇතුල් වුණාම අපිට තිබෙනවා මවක් විදිහට පියෙක් විදිහට වගකීම් ගොන්නක්. ඉතින් මේවා හරි හැටි තේරුම් නොගැනීම නිසා තමයි වර්තමානයේ මේ විවාහ දෙදරා යාම අපේ සභාව තුළ විතරක් නෙවෙයි අපේ රටේ අසන්නට දකින්නට ලැබෙන්නේ. ඉතින් මේවා පිළිබඳව කතෝලිකයන් විදිහට අපි දැනුවත් විය යුතුයි. ඒක නිසා අපි විවාහ වෙන්න ඉන්න නව යුවල් වලට ආරාධනා කරනවා මෙම කරුණු කාරණා පිළිබඳව ඔබ අධ්‍යයනයක් ලබා ගන්න. ඔබ එකතු වෙන්න. ඔබ දැනුවත් භාවයකින් යුතුව විවාහ ජීවිතයට ඇතුල් වෙන්න කියලා. අවධානය තවත් ඇතුල් පිටු වාර්තාවකට. ජනතා පරමාධිපත්‍ය බලමුළු ගන්වපෝ. සෞභාග්‍යයේ අරුණළු උදාවන කාලයයි. දේශපාලඥයන්ගේ දෙපා පිස්නා කඩක් බවට පත් ජනතා පරමාධිපත්‍ය නිදහස් වන කාලයයි.
තක්කටි දේශපාලනය කඩා වැටෙන කාලයයි. නිවැරදි දේ නිවැරදි ආකාරයට නිවැරදි තැන නිවැරදි වෙලාවට ඉෂ්ට සිද්ධ කිරීමේ පොදු වගකීම සිහිගන්වන කාලයයි. ෂෙල්ටන් ප්‍රනාන්දු තමයි එම වාර්තාව ගෙන එන්නේ. මම හිතන්නේ දැන් අපේ රටේ නියම ජනතා පරමාධිපත්වය බලමුළු ගැන්වෙන කාලයයි. ඉතින් මේකට අපි සීමා මායිම් නැතුව අපි සියලු දෙනාම රොද බදින්න ඕනේ. ಜಾති ආගම් ભેද එකතු කරගෙන එක්සිට්ව අපි නැගිටින්න ඕනේ. මේ මජර තක්කඩි දේශපාලනය අපි අතුගා දමන්න ඕනේ. හොඳයි, අවධානය කෙටි විරාමයකට. හොඳයි, විරාමයෙන් අනතුරු ඔබ නැවතත් එකතු වී සිටින්නේ කිතුරාව ප්‍රදීපා පුවත් අද වැඩසටහනත් සමගින්. දැන් අපගේ අවධානය විශේෂාංග වාර්තා වෙත. ශාන්ත ඇලෝසියස් දෙව්සත්හල බොරැල්ල 2023 වසරට නවක සිසුන් බඳවාගෙනේ. 2023 වසරේ ශාන්ත ඇලෝසියස් දෙව්සත්හලට ඇතුළු වීමට අදහස් කරන සිසුන් මීසම් සේවක පියතුමා මගින් තමන්ගේ විස්තර 2022 වූ ජූලි මාස 31 වන දිනට යොමු කරන්න කියලා වාර්තාවේ සඳහන් වෙනවා. ඉතින් ඒ බව සඳහන් කරන්නේ දෙව්සත්හල අධිවරු පියතුමා ශාන්ත ඇලෝසියස් දෙව්සත්හල අංක 35 කිංසිපාර බොරැල්ල කියන ලිපිණයට තමයි තමන්ගේ අයදුම්පත යොමු කරන්න කියලා උන්වහන්සේ සඳහන් කර සිටින්නේ. හොඳයි, අවධානය තවත් විශේෂාංගයකට. ශාන්ත අන්තෝනි මංගල්‍ය උළෙල දෙවසරකට පසුව රාවදාවත්ත මීසමට අයත් සොයිසපුර ශාන්ත අන්තෝනි මුනිදුන්ගේ දෙව්මැදුරේ වාර්ෂික මංගල්‍ය දෙවසරකට වසුව පැවැත් වූ බව ඉතා චාම් අන්දමින් පැවැත් වූ බව එම වාර්තාවෙන් ගෙන එනවා. අවධානය තවත් විශේෂාංගයකට. දේව සේවක තෝමස් කාදිනල් කුරේ අනුස්මරණ කමිටුව නව සභාපතිවරයෙක් පත් කරයි. දේව සේවක තෝමස් කාදිනල් කුරේ අනුස්මරණ කමිටුවේ අභිනව සභාපති ධූරයට රාගම මීසමේ සුමිත් ෆොන්සේකා මහතාව පත් කර තිබෙනවා. ඒ වගේම අවධානය තවත් විශේෂාංගයකට. දිසා දිව්‍ය හෘද මංගල්‍ය සමරයි. ගුරු බැබිලිවිල දිසා දිව්‍ය හෘද සමිති එකමුතුව දිසා දිව්‍ය හෘද සමිති මංගල්‍යයේ පසුගියදා යටියෝවිට දේවස්ථානයේ අතිගරු නිහල් අයිවන් පෙරේරා පියතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත් වූ පුවත ඡායාරූපයේ මේ ආකාරයට ගෙන හැර දක්වනවා. ඇන්තනි හෙට්ටිආරච්චි තමයි එම වාර්තාව ගෙන එන්නේ. අවධානය තවත් විශේෂාංගයකට. පල්ලන්සේන මිසමේ දිව්‍ය සප්‍රසාද මංගල්‍යය ජෝසප් මාතරගේ තමයි සයාරුව ගෙන එන්නේ. ඒ වගේම වාර්තාව ගෙන වෙනවා මෙල්බින්ද කොස්තා. දිව්‍ය සප්‍රසාද වහන්සේ කියන්නේ ජීවමාන ස්වාමින් වහන්සේමයි. එදා මහ බ්‍රහස්පතින්දා පූපහා මිදිරස පෙන්වා ගෝලයන්ට දුන් ස්වාමින් වහන්සේ කීවේ මේ මාගේ ශරීරයයි මේ මාගේ රුධිරයයි කියලා. ඉතින් දිව්‍ය සප්‍රසාද වහන්සේ දිව්‍ය සප්‍රසාද මංගල්‍ය පල්ලන්සේනේ පැවැත් වූ පුවතයි ඒ ආකාරයට ගෙන හැර දක්වන්නේ. හොඳයි, තවත් විශේෂාංගයක්. මඩම්පැල්ල සෙත්සරණ නිවාස සංකීර්ණයේ ශ්‍රී දිව්‍ය හෘදේ මංගල්‍ය උළෙල පවත්වයි. වාර්තාව ගෙන එන්නේ H.A. කල්දේරා. ඉතින් පවුල් පොතට පමණක් සීමා වූ කිතුණු බැතිමතුන් මෙන් නොව එදිනෙදා සුදුතුමන්ගේ දිව්‍ය හෘදය සමග සම්බන්ධ දෛනික කටයුතු කිරීම ඉතා වැදගත් බව එහිදී සිය දේශනය සිදු කරමින් ගරු ශිරන්ත රත්නසේකර පියතුමා අවධාරණය කර සිටියා. ඉතින් අවධානය තවත් පුවතකට. ජීවිත අභියෝග හමුවේ නොසැලෙන්න පෝල් විජේතුංග තමයි වාර්තාව ගෙන එන්නේ. මුල් කිතුණු සභාවේ මහා බලකණු දෙකක් වන ශුද්ධ පේදුරු පාවුල් මුනිවරුන්ගේ ජීවිත ආදර්ශය අද අපට අවශ්‍යයි.
අප රට නොයෙකුත් පීඩාකාරී තත්ත්වයන්ට මුහුණ දී සිටිනවා. එදා ශුද්ධෝ පේදුරුතුමන් මෙවැනි අභියෝගවලට මුහුණ දී සත්‍ය විශ්වාසය වෙනුවෙන් දහමට සාක්ෂි දරුවා. අදත් අපට මුහුණ දීමට සිදුවේ ඇති ජීවිත අභියෝගවලදී පෞල් ජපමාලය ශුද්ධෝපය දිව්‍ය පූජාව හා අපේ ජීවිතවලින් බැහැර නොකළ යුතුයි. බිංගිරිය විද්‍යාපීඨයේ කතිකාචාර්ය ගරු ජූඩ් දසනායක පියතුමා තමයි මෙම ප්‍රකාශය කරේ. ඉතින් ශුද්ධෝ පේදුරු පවුල අපොස්තලවරුන්ගේ දේවස්ථානයේ වාර්ෂික මංගල දේව මෙහෙය සිදු කරමින් මම හිතන්නේ පේදුරුතුමා මත තමයි අපේ සභාව ගොඩනැගිලා තිබෙන්නේ. ඉතින් උන්වහන්සේ එදා අපේ සභාව ඉදිරියට ගෙනියන්න නොබියව කටයුතු කරාසේ උන්වහන්සේ සඳහන් කරනවා වර්තමානයේත් අපි සියලු දෙනා පේදුරුතුමා මෙන් නොබියව කටයුතු කළ යුතු බව. හොඳයි, ඒ ආකාරයට තමයි විශේෂාංග අද දවසේදී ඥානාර්ථ ප්‍රදීපය ගැන හැර දැක්වෙන්නේ. ඉතින් දැන් අපගේ අවධානය කාටූන් වෙත. අද විරෝෂන්ගේ පැංචා මේ ආකාරයට මුල්පිටු වාර්තාවේ කාටූනිය ගැන හැර දක්වනවා. විරෝෂන්ගේ පැංචා මේ ආකාරයට කියනවා තෝරු මෝරු රටින් පැන යාමේ වෑයමක්. මේ පැංච තමයි මේ විදිහට කියන්නේ. ඉතින් ජනතාව අහනවා සර් අපි මෙදා පොටේවත් දැල එළමුද කියලා. ඉතින් ඔන්න දැන් එහෙට මෙහෙට මාරු වෙන්න යන්නේ අපේ තෝරු මෝරු ටික. තෝරු මෝරු කියලා කිව්වේ අපේ මැති ඇමතිවරු. ඉතින් දැන් මැති සභයට සමුදීලා පාර්ලිමේන්තුවට සමුදීලා ඔන්න දැන් එයාලා කල්පනා කරනවා දැන් අනාගතය හදාගන්න ඉතුරු ටිකත් යහමින් ජීවත් වෙන්න දැන් මාන බලන වෙලාව. ඉතින් දැන් එහෙම් මෙහෙන් කට්ටිය මාරු වෙන්න හදන්නේ. ඉතින් ජනතාව අහනවා අනේ සර් අපි දැන්වත් මේ දැල එළලා මේ හොරු ටික මේ මජර දේශපාලන අයියලා ටික අල්ලගමුද කියලා. හොඳයි, අවධානය තවත් කාටූනයකට. ඉතින් මේ ආකාරයට කාටූනිය ගැන හැර දක්වනවා. අරගලය කියන මේසේ තියෙනවා බොහොම ශක්තිමත්ව කකුල් හතරකින් බොහොම කෙලින් සිරස්ව තියෙනවා මේසය. අරගලය කියන මේසය. මේක එක පැත්තක දීසියක් තියෙනවා. එතන ඉන්නේ නව ජනාධිපති. අනිත් දීසියේ ඉන්නේ නව අගමැති. ඒ එක්කම තියෙනවා මේසෙ මත ගිර දෙකක්. ඒ එක්කම තියෙනවා කිරිහට්ටියකුත් තියෙනවා. ඉතින් ඔන්න කවුද මේ ගිරය කපාගෙන අපේ රටේ ඊළඟ ජනාධිපති වෙන්නේ? කවුද මේ අපේ ගිරය කපාගෙන අපේ රටේ ඊළඟ අගමැති වෙන්නේ කියලා කාටූනෙන් මේ ආකාරයට ගෙන හැර දක්වනවා. අද දවසේදී ඊළඟ කාටූනයට යන්න කලින් ගරු තිලක සිරිප්‍රනාන්දු ප්‍රැන්සිස්කානු නිකායක පියතුමා ගෙන එන කවියටයි දැන් අපගේ අවධානය. කාට කියන්නද? කිච්චිය පිච්චියට ගියත් බල්ලට කම් නැත්තේ. බැරලය ඩොලරයට ගියත් පෝලිම් දිගුවන්නේ. කෝඳුරු තෙල් හත් පට්ටිය මදි වී තව හොයන්නේ. රට විනාශ කරපු අයට මේ ටික නොම දැනෙන්නේ. රට විනාශ කරපු අයට මේ ටික නොම දැනෙන්නේ. රට විනාශ වෙලා, රට කෙලවිලා, රට අර්බුදයකටපත් වෙලා. නමුත් රට කරවපු අයට ඇයි දෙයියනේ මේ ටික නොදැනෙන්නේ? ඉතින් මේක ජනතාවට ප්‍රශ්නාර්ථයක්. ඉතින් මාධ්‍යවේදීන් විදිහට අපිට ප්‍රශ්නාර්ථයක්. හොඳයි, අද දවසේ අවසාන කාටූනය ඇබ්ඩින් මිහිදුකුලගේ අන්නව් ලොක්කා. මේ ආකාරයට කාටූනය තියෙනවා. ඉතින් ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ ලාංඡනය තියෙනවා. ඒකම පෙට්‍රෝල් ෂෙඩ් එකක් තියෙනවා. ඒකම එහා පැත්තෙන් දීර්ඝ පෝලිමක් තිබෙනවා. රථ වාහන ගාල් කරලා තෙල් මේ බලාපොරොත්තුවෙන් මේ ලංකා ඛනිජ තෙල් සංස්ථාවේ ලාංඡනයේ ඉන්න අර පන්දමක් අතේ තියාගෙන ඉන්න දුවන මිනිස්සයා ලාංඡනය ඇතුලේ පේන්නේ නැහැ. ගමේ ඉන්න ගොයියෙක් මේ ආකාරයට අහනවා මේ මොකෝ තෙල් ලාංඡනයේ හිටපු පන්දම් මල්ලි බිමට බැහැලා කොහෙද ඔය දුවන්නට හදන්නේ? මේ ගමේ ගොයියෙක් අහනවා. එතකොට අපේ මේ ඛනිජ තෙල් සංස්ථාවේ අපේ ලාංඡනයේ ඉන්න පන්දමක් අතේ තියාගෙන ඉන්න මල්ලි කියනවා
රටේ අහිංසක මිනිස්සු තෙල් පෝලිං වල විඳින දුක තවත් මට බලන් ඉන්න බෑ ලොක්කා. මේ ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ ලාංඡනයේ ඉන්න පන්දම් මල්ලි කියන්නේ. ඉතින් ගොයි අහනවා. ඉතින් ඊට පස්සේ මේ අපේ මල්ලි මෙහෙම කියනවා. ඉතින් මම දුවනවා කොල්ලන්ගේ ගෝල් පේස් අරගලයට. ඔන්න ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ ඉන්න පන්දම් මල්ලිත් පන්දමත් අරගෙන ලහි ලහියේ දුවනවා. අද ඇබ්ඩින් මිහිඳු කොලසිය වාර්තාවෙන් ගෙන එනවා ගෝල් ෆේස් අරගලයට දුවන ඒ ඡායාරූපයයි අවසාන කාටූනයෙන් ගෙන හැර දක්වන්නේ. හොඳයි අද දවසේදී අප කිතුරාව මාධ්‍ය නාලිකාවක් විදිහට සුභාශිංසන පළ කර යුතුයි. ඒ තමයි විශ්‍රාමික අගරාධ ගුරු අති උතුම් ඔස්වල් ගෝමස් හිමිපාණන්ගේ අගරාධ ගුරු අභිෂේක සංවත්සරය ජූලි 17 වෙනි දිනට යෙදී තිබෙනවා. ඉතින් එතුමන්ට සමිදු ආසිරි බහුලව ලැබේවයි ප්‍රදීපා සුභාශිංසන පිරිනැමෙනවා. ඒ වගේම කිතුරාව අපේත් හදවතින්ම එතුමන්ට අපගේ සුබ පැතුම් එක් කර සිටිනවා. ඉතින් අවධානය අද දවසේදී මංගල්‍යයන් වෙත සියවස් ස්වර්ණ ජයන්ති සමරුම ශුද්ධ මහා සන්තියාගෝ දේවස්ථානය මෝදර කොළඹ 15. ඉතින් ජූලි 31 වන දින මංගල්‍ය දිව්‍ය පූජාව පැවැත්වෙන බව දන්වා සිටිනවා. ඉතින් එදින කොළඹ අගරාධ ගුරු අති උතුම් මල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් දේව මෙහෙය පැවැත්වෙන බව එම මීසම් සංඝය දන්වා සිටිනවා. ඉතින් දැන් අප සූදානම් අද දිනට නියමිත ප්‍රදීපා කිතුතතු අපගේ කාලීන වැඩසටහන පුවත්පත් සංවාදය අවසන් කරන්නට. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා සංඝයක් විදිහට පවුලක් විදිහට එකතු වෙන්න යාඥා කරන්න. අපි එකතු වෙලා යාඥා කළා ජපමාලේ උච්චාරණය කළා අපේ දෙවියන් වහන්සේගෙන් දේව අම්මගෙන් ඉල්ලමු හැකි ඉක්මනින් අපේ රටට සාමය. ඔබ සැමට සුබ සතියන්තයක් ජේසු පිහිටයි.